ඉතින් අද මම ඇවිල්ලා තියෙන අලුත් වැඩක් කරන්න. අද ඇවිල්ලා මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ eyelashes extension කරගන්න විදිය. ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් මේක. එහෙනම් අපි ගිහිල්ලා බලමු. Hansi තමයි මගේ අද eyelashes extension කරන්නේ. ඉතින් අපි විස්තර දැනගමු Hansiගෙන්. ඉතින් Hansi කියන්නකෝ ඔයා මෙතන කොහොමද මේ දේවල් පටන් ගත්තේ කොහොමද චුට්ටක් විස්තර ටිකක් කියන්න. මේ කියන්නේ මම අලුතින් තමයි පටන් ගත්තේ. මොකද මම train වුණේ ස්වීඩන් ස්ටොක්හෝම්. දැන් පටන් අරගත් මාසයක් වගේ කාලයක් තාම මේක ලංකාවට අලුත් දෙයක් හැබැයි ගොඩක් girls දන්නේ නැහැ හරියට මොනවද. ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක් ඕක eyelashes thick නැහැ. ඉතින් කොහොමද මේක extend කරගන්නේ කියලා. කරගන්නේ කියලා. ඉතින් ප්‍රශ්න ගොඩක් තියෙනවා මොකද මේක පුරුදු නැති දෙයක් නිසා. එනකට දැන් මම පටන් ගත්තා. හොඳයි girls ආසයි කරන්න. ඔව්. ඉතින් දැනගන්නත් ආසයි කියලා ගොඩක් මේ ගැන. ඔව්. හරි එහෙනම් අපි ගිහලා බලමු කොහොමද මගේ මේ normal eyelashes දෙක full ලස්සන fluffy වෙලා තියෙන්නේ කොහොමද කියලා. eyelashes ඔක්කොම extensions දාලා ඉවරයි. ඉතින් Hansiගෙන් අහන ප්‍රශ්න ගොඩාක් තියෙනවා. මොකද මම first time කෙනෙක් මගේ eyelash extensions දාපු. ඉතින් මට දැන් දැනගන්න මේ කොච්චර කාලයක් තියෙනවද? 4 to 8 weeks තියෙනවා. 4 to 8 weeks තියෙනවා. Okay. refill එකක් එන්න පුළුවන් 3 weeks වලින් හරි නැත්නම් 4 weeks වලින්. 4 weeks. අතරට ඒ කියන්නේ once a month. once a month වගේ තමයි refill එක. මේක කියන්නේ perfectlyම දිගටම කරගෙන යන්න ඕන නම් මේක refill කරන්න පුළුවන්. මොකද obviously මේ natural lash එක වුණත් හැලෙනවනේ අපේ. ඉතින් අනේ ඒ වගේ මේ දාපු eyelash extension එක වුණත් හැලෙන්න පුළුවන්. So within 3 to 4 weeks වෙනකම් මේක හොඳට තියෙනවා. but මේක හරියටම දිගට maintain කරන්න ඕන නම් 4 weeks වලින් ඇවිල්ලා refill කරගන්න පුළුවන්. So මේ style එක දැන් මේකට මොනවද මේ styles එක තියෙනවද කොහොමද? cat eye shape කියලා තියෙනවා, doll eyes තියෙනවා. වගේ තව තියෙනවා classic extensions කියන්නේ natural model extension එක. ඊට පස්සේ තියෙනවා hybrid කියලා. ඒක mix එකක් single lash එකයි නැත්නම් දෙක තුනක් එකතු වෙලා. නැත්නම් volume තියෙනවා. ඒක natural lash එකට extensions 3 4ක් 5 6ක් වෙන අලවල volume එක වැඩි කරන්න පුළුවන්. තව මීට වඩා volume බලන කෙනෙක් නම් එයාට volume කරන්න පුළුවන්. but I am happy with this. කියන්නේ මම කැමති මේ විදිහටම ඇත්තටම ලස්සනයි. ඉතින් තව මොනවද දැන් එක styles තියෙනවා කිව්වා. දැන් මේ eyelashes එක mink දැන් එක තියෙනවනේ mink lashes එහෙම තියෙනවනේ. ඔව් ඒ වගේ තියෙන. එක විදිහ synthetic ඒ වගේ තියෙනවා. Okay. දැන් මේ අද use කරලා තියෙන්නේ? අද use කරලා තියෙන්නේ mink එක 0.15. okay. කියන්නේ natural මේ lash එකක් වගේ ගොඩක් heavy නැහැ. heavy ආ. ඔව් පොඩ්ඩක්වත් ඇත්තටම මට නම් එහෙම දැන් false eyelashes මම දාන මනුස්සයෙක් විදියට දැන් මේක extensions දාලා තියෙනවා කියලා මට පොඩ්ඩක්වත් දැනෙන්නේවත් නැහැ. දැන් normally අපි false eyelashes දානම weight එකක් තියෙනවා කියලා දැනෙනවානේ. but මේක පොඩ්ඩක්වත් දැනෙන්නේ නැහැ මට. මම expect කරා පොඩ්ඩක් හරි weight එකක් මට දැනේ වෙනසක් තේරෙයි කියලා. but එහෙම කිසිම දෙයක් දැනෙන්නේ නැහැ. ඉතින් තව දෙයක් කියනවා මේක ගොඩක් වටනවා මේ මොඩල්ස් එකට වගේ වටනවා. ඔව් අනිවාර්යයෙන්. නැත්තම් බ්‍රයිඩ්ස් එකට මම ගොඩක් ප්‍රමෝට් කරනවා. මොකද දැන් ගොඩක් අපි දන්නනේ බ්‍රයිඩ්ස් ලා මේකප් කරලා ගියාම ඔක්කොම මේකප් ටික අයින් කළාම ඒගොල්ලෝ මොන හිස් වගේ. ඔව් ඔව්. ඒක දැන් එක්ස්ටෙන්ෂන්ස් කළාම මේකප් අයින් කළාත් ඒ ලස්සන. ඒ ලස්සන දෙනවා. අනිත් පැත්තෙන් දැන් බ්‍රයිඩ් කෙනෙක් නියුලි වෙඩ් බ්‍රයිඩ් කෙනෙක් කියනවානේ අනිවාර්යෙන් යාට ගොඩක් ගමන් බිමන් එහෙම හම්බ වෙනවා. නිතර එළියට යනවා. ඉතින් ඒකට eyelash extensions දාලා තිබ්බොත් අර මේකප් එකක් කරන්න ඕනේ. අර මේකප් කරා වගේ ලුක් එකක් ඇත්තටම හම්බ වෙනවා. මම උනත් ඇත්තටම නිතර එළියට යනවා නම් ගොඩක් වෙලාවට mascara එකයි eyeliner එකයි lipstick එකයි විතරක් කරලා යන වෙලාවල් තියෙනවා. but දැන්
මට මස්කාරා දාන්න ඕනේ. දැන් මට කියන්නකෝ දැන් මේක ධම්මයි කියලා මස්කාරා ගන්න බැරිද? මේ ගන්න පුළුවන්. කැමතිනම් ගන්න පුළුවන් මේ ටිප්ස් වල වගේ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. හැබැයි අයින් කරන චුට්ටක් පරිස්සමෙන් අයින් කරන්න ඕනේ. So but එහෙම දාන්න ඕනේ නැතර ඒ වගේ ඒ look එක තියෙනවා. So thank you so much Hansi. ඉතින් ඔයගොල්ලෝටත් පුළුවන් මෙතනට ඇවිල්ලා ඔයගොල්ලෝගේ eyelashes extensions දාගන්න. මම පල්ලෙහා දාන්න link එක description box එකේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.